Hello guys. අද පාඩම පටන් ගන්නේ how long කියන WH question word එකේ. මොකද්ද ඔයගොල්ලෝ දන්නවද මේ how long කියන එකේ මොකද්ද WH question එකේ තේරුම කියලා සිංහලෙන්? කොච්චර කාලයක්ද කියන එක තමයි how long කියන WH question word එකෙන් කියන්නේ. ඉතින් අපි මේ WH question word එක යොදාගෙන pattern එකක් හදනවා. How long does it take to ඊට පස්සේ to වලින් පස්සේ යොදා ගන්න පුළුවන් ඕගොල්ලන්ට verb එක අවශ්‍ය නම් ඒ ආකාරයට මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු උදාහරණ කීපයක් මේක භාවිතා කරලා කොහොමද අපි කතා කරන්න කියලා. ඒ ඊට කලින් how long does it take කියන්නේ මොකද්ද? මේක සිංහල තේරුම ඒක කියන්නේ කොච්චර කාලයක් ගත වෙනවද යම් දෙයක් කරන්න. කොච්චර කාලයක් ගත වෙනවද යම් දෙයක් කරන්න. ඉතින් මේක සම්බන්ධයෙන් කොහොමද අපි මේක ඩේ ටු ඩේ ලයිෆ් එකේදී යූස් කරන්න කියලා අපි බලමු උදාහරණ කිහිපයකින්. උදාහරණයක් ලෙස ගම්පහ ඉඳලා නිට්ටඹුවට බස් එකේ එන්න කොච්චර වේලාවක් ගත වෙනවද? How long does it take by bus from ගම්පහ to නිට්ටඹුව? ගම්පහ ඉඳලා නිට්ටඹුවට බස් එකේ එන්න කොච්චර වේලාවක් ගත වෙනවද? ඒක කියන්නේ how long does it take by bus from ගම්පහ to නිට්ටඹුව? අපිට මේකට උත්තරයක් දෙන්න පුළුවන් ප්‍රශ්නෙට විනාඩි 45ක් ගත වෙනවා. It takes 45 minutes. මේ විදියට ඔයගොල්ලෝ ඩේ ටු ඩේ ඕගොල්ලන්ට එදිනදා ජීවිතේදී හම්බ වෙන ඕන තරම් මේ පැටර්න් එකකින් sentences මේ පැටර්න් එක පාවිච්චි කරලා ඕන තරම් sentences හදාගන්න එක හදලා ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරලා දෙයක් ඉගෙන ගන්න. එහෙනම් guys අපගේ YouTube channel එක EnglishLk subscribe කරන්න. අලුත් පාඩම් ඉස්සරහට එනවා. ඉතින් guys එහෙනම් අලුත් පාඩමකින් නැවත හමු. See you guys.